සුබ දවසක්. ඒස්කම් YouTube channel එකට ඔබ සම සාදරයෙන් පිළිගන්නවා. අද අපි මේ වීඩියෝ එකකින් පෙන්වන්න යන්නේ කොහොමද ප්ලාස්ටික් shovel එකක් SolidWorks වලින් 3D model කරගන්නේ කියලා. මෙන්න මේ වගේ shovel එකක් තමයි අද අපි model කරගන්න හදන්නේ. අපි බලමු කොහොමද මේ වගේ එකක් model කරගන්නේ කියලා. මුලින්ම අපි new part එකක් open කරගමු. part file එකක් control n enter. මුලින්ම මම මේ document එකේ unit type එක විදිහට inches select කරගන්නවා. ඊට පස්සේ මම මගේ පළවෙනි feature create කරගන්න මම front plane එකේ sketch එකක් open කරගන්නවා. මම center line tool එක අරගෙන sketch tab එකෙන් මෙන්න මේ වගේ center line එකක් create කරගන්නවා. ඊට පස්සේ මම dynamic mirror entities ගිහිල්ලා dynamic mirror activate කරගන්නවා මෙන්න මේ center line එක වටේ. ඊට පස්සේ මම line tool එක අරගෙන මෙන්න මේ වගේ line එකක් create කරගන්නවා. escape ඊළඟට මම spline tool එක අරගෙන spline points 3ක spline එක create කරගන්නවා. මගේ spline එක ඉවරයි. මම ආයි escape කරනවා. ඊට පස්සේ මම ආයෙත් spline tool එක අරගෙන spline points 4ක spline එක create කරගෙන escape කරගන්නවා. හරි. ඊළඟට මම F key එකෙන් මම fit to screen දීලා මම screen එකට fit කරගන්නවා sketch එක. හරි. දැන් මගේ sketch එක under define තියෙන්නේ. මට මේක full define කරගන්න ඕනේ. full define කරගන්න පළවෙනි step එකේ තියෙන මම relations add කරගෙන ඉන්නවා මේ entities වලට. මම පළවෙනියටම මෙන්න මේ spline දෙකට tangent relation එකක් දෙනවා. main point එකට tangent relation එක මෙන්න මෙතනටත් tangent relation එක මෙන්න මෙතනටත් tangent relation එක add කරගන්නවා. ඊට පස්සේ මම මේ points දෙක select කරලා එයාට vertical relation එකක් add කරනවා. ඊට පස්සේ මම මේ point එකයි origin එකයි select කරලා horizontal relation එකක් add කරගන්නවා. ඊට පස්සේ මම මෙන්න මෙතන තියෙන point එක පොඩ්ඩක් මෙහෙට drag කරලා මට sketch එක ඕනේ විදිහට මම manipulate කරගන්නවා. ඒ වගේම මෙන්න මෙයාවත් ඇතුළට drag කරගෙන මට ඕන විදිහට sketch එක manipulate කරගෙන මම F key එක බලයි fit to screen හදා ගන්නවා. හරි. දැන් මට තියෙන dimension set කරන්න. මම smart dimension tool එක activate කරගෙන origin එකේ ඉඳලා මෙන්න මේ points වල තියෙන length add කරගන්නවා. 7.75 6.75 2.25 3.5 ఇంకా 4. හරි. මම vertical dimensions දීලා ඉවරයි. ඊළඟට මම smart dimension tool එක ආයෙත් අරගෙන මගේ අතින් stitch ඉඳලා මම මෙන්න මේ point එකයි මේ point එක අතර කියන මේ line එකේ length එක විදිහට 5 add කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ point එකයි 2.25 මේ point එකයි මේ center line එකයි 3.25 ඊට පස්සේ මේ point එකයි කියන center line එකයි අතර 4.5 ඊට පස්සේ අන්තිමට මේ දෙන්න 3 කියලා enter කරගන්නවා. හරි. මගේ sketch එක fully define වෙලා ඉවරයි. මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාලට ඒක. මම simply මේකෙන් exit වෙලා මම features වලින් extrude boss base ගිහින් in condition එක විදිහට mid plane දීලා depth එක විදිහට 1 inch apply කරලා මම feature එකක් create කරගන්නවා. හරි. දැන් මගේ පළවෙනි feature එක ඉවරයි. දැන් මට තියෙන ඊළඟට extrude cut එකක්. මම මේකට right plane එකට select කරලා sketch එක open කරගන්නවා. මුලින්ම මම point tool එකෙන් මෙන්න මේ edge එකේ points දෙකක් add කරගන්නවා. ඊට පස්සේ මට දැන් points දෙක define කරගන්න ඕනේ. මම points දෙක define කරගන්න මෙන්න මේ length එක
0.75 විදිහටත් මෙන්න මේ length එක 0.5 විදිහටත් define කරගන්නවා. ඊට පස්සේ මම line tool එකෙන් මෙන්න මේ වගේ line එකක් create කරගෙන relation එකක් දෙනවා. මේ line එකයි මේ point එකයි coincident. ආයෙත් මේ line එකයි මේ point එකයි coincident. හරි. දැන් මට ඕන විදිහට line එක කරයි. මට මේකෙන් තමයි extrude cut එක කරගන්න ඕනේ. මම features වලට ගිහලා extrude cut යනවා. මම මෙතනින් flip side to cut select කරලා ඊට පස්සේ මම direction එක විදිහට through all both okay කරනවා. හරි. cut එක මට ඕන විදිහට වුණා. ඒ feature එක ඉවරයි. ඊළඟ feature එක විදිහට මම fillet feature එක select කරගන්නවා. manual fillet වල variable size fillet එක තමයි මම මෙතන choose කරගන්නේ. මම මේක rotate කරගෙන පළවෙනි edge එක විදිහට මේ edge එකත් දෙවෙනි edge එක විදිහට මෙන්න මේ edge එක දෙන ගමන්ම මම මේකට right click කරලා මෙන්න මෙතනින් select tangency apply කරනවා. එතකොට automatically මට මේ edge එකයි ඒ edge එකත් එක tangent තියෙන හැම edge එකමයි select වෙලා හම්බ වෙනවා. ඊළඟට මට තියෙන radii වල values add කරගන්න. මම මුලින්ම මෙතන ඉඳන් පටන් ගන්නවා 1 inch 1 1 1 ඒ වගේ මෙන්න මේ දෙන්න 0.5 ඒ වගේ මෙන්න අන්තිම එක්කෙනා මෙයා 0.125 හරි මම මෙතනින් ඕකේ කරගන්නවා මට අවශ්‍ය විදිහට රේඩියස් එක ඇප්ලයි වෙලා ආවා ඊළඟට මම ආයෙත් right plane එක select කරලා sketch එක open කරගන්නවා extrude cut එකක් හදාගන්න මම මෙන්න මේ වගේ ගිහිල්ලා මම මෙතනින් line tool එක අරගෙන මෙන්න මේ වගේ line එකක් create කරගන්නවා ඊට පස්සේ මම මෙන්න මේ point එකටයි line එකටයි coincident relation එකක් දෙනවා ඊට පස්සේ මට දැන් main point එකක් define කරගන්න ඕනේ මම මුලින්ම point එකයි මේ edge එකටයි coincident relation එකක් දෙනවා ඒ වගේම ආයි point එකටයි මෙන්න මේ edge එකටයි coincident relation එකක් දීලා මම මගේ sketch එක define කරගන්නවා මට දැන් මේ line එක මට ඕන විදිහට define වෙලා ඉවරයි මම simply features වලින් extrude cut එකක් open කරගෙන මට ඕන පැත්තට තමයි cut එක වෙන්නේ මම මෙතනින් end condition එක විදිහට through all both දීලා okay කරනවා හරි sketch එක මට ඕන විදිහට ඊට පස්සේ මම ඊළඟ feature එක create කරගන්න sketch plane එකේ තියෙන මෙන්න මේ face එක select කරලා sketch එක open කරගන්නවා ඊළඟට මම මෙන්න මේ වගේ origin එක through center line එක create කරගන්නවා ඊට පස්සේ මම straight slot tool එක අරගෙන මෙන්න මේ වගේ slot දෙකක් create කරගන්නවා click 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 මෙතනත් click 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 දැන් තියෙන මට මේක define කරගන්න මම smart dimension tool එක අරගෙන මෙන්න මෙයාගේ length එක විදිහට 8 මෙන්න මෙයාගේ length එක විදිහට 7 මම මේක ඇතුළට drag කරනවා ඊළඟට මම origin එකයි මෙන්න මේ center point එකයි අතර දුර විදිහට 2.25 ඊට පස්සේ මෙන්න මෙයාටත් මට දෙන්න ඕනේ උනාට මට පේනවා මම මේක ක්‍රියේට් කරලා තියෙන උඩට හින්දා මම ස්කේප් කරලා මෙයා පල්ලෙහාට ඩ්‍රැග් කරලා ඊට පස්සේ දැන් මම ස්මාර්ට් ඩිමෙන්ෂන් ටූල් එක අරගෙන මේ පොයින්ට් එකයි ඔරිජින් එකයි අතර මෙන්න මේ දුරට දෙනවා 1.75 හරි ඊළඟට මට තියෙන මේ ලයින්ස් අතර ગેප් එක දෙන්න මම ටූල් එකෙන් ස්මාර්ට් ඩිමෙන්ෂන් ටූල් එකෙන් මේ දෙන්න අතර 0.5 මේ දෙන්න අතර 0.5 මෙන්න මේ දෙන්න අතර නම් 0.75 ඊට පස්සේ මේ අන්තිමටම මේ දෙන්න අතර 0.5 හරි මගේ ස්කෙච් එක දැන් fully define වෙලා ඉවරයි
මට දැන් ඕනේ මේකේ ෆීචර් එකක් ක්‍රියේට් කරගන්න. මම මෙතනින් ෆීචර්ස් වල ගිහලා extrude cut වලින් මම මෙතනට ඇඩ් කරගන්නවා 0.25 depth එකක් තියෙන extrude cut එකක්. ඊළඟට මට තියෙන්නේ fillets දෙකක් ඇඩ් කරගන්න. මෙන්න මේ slot වලට මම fillet tool එක අරගෙන fillet type එක විදිහට manual වල constant fillet type එක choose කරගෙන මම මෙන්න මේ inner face දෙකට apply කරනවා 0.15 radius එකක් තියෙන fillet එක. ඊළඟට මම මෙන්න මේ එළිය edge වලට fillet එක ඇඩ් කරගන්නවා. මට fillet tool එක මෙතන tool bar එකෙන් ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මට මෙන්න මේ වගේ edge එකක් උඩ click කරලා ගන්නත් පුළුවන්. මම මෙන්න වගේ මේ edge එක උඩ click කරලා මෙන්න මෙතනින් fillet එක ගන්නවා. මම මෙතනට ඇඩ් කරගන්නවා 0.13 කියලා. හරි. මට ඕන විදිහට fillets add වෙලත් ඉවරයි. මම ඊළඟට මොකද කරන්නේ? මට ඕනේ මේක mirror කරගන්න මෙන්න මේ පැත්තට. මම mirror plane එකේ විදිහට මට තේරෙනවා right plane එක තමයි ඕනේ කියලා. මම මෙතනින් linear pattern වලින් mirror කියන tool එක open කරගෙන mirror plane එක විදිහට මම මෙතන graphics area එකේ තියෙන feature tree එකෙන් මම choose කරගන්නවා right plane එක. ඊට පස්සේ මට features to mirror වලින් මම මේ clear කරලා මට ඕන features විදිහට මම මෙතනින්ම select කරගන්නවා cut extrude 3 fillet 1 fillet 2. හරි. මම මෙතනින් කෙලිම ඕකේ කරාම මට ඕන විදිහට මගේ features ටික එහා පැත්තටත් mirror වෙලා හම්බෙනවා. හරි. ඊළඟට මට තියෙන්නේ මේ edge එක select කරලා මෙන්න මෙතනින් fillet ගිහින් මම මෙතන fillet එකේ radius එක විදිහට 2 inches add කරලා okay කරනවා. ඊළඟට මට තියෙන්නේ shell tool එකට ගිහිල්ලා shell command එකෙන් මෙතනින් add කරනවා thickness එක විදිහට 0.125. ඊට පස්සේ මම මගේ faces විදිහට මෙන්න මේ faces තුන select කරලා okay කරනවා. හරි. මේක මගේ පළවෙනි solid body එක. මට තව handle එක වෙන solid body එකක් create කරගන්න ඕනේ. මම ඒ හින්දා මෙන්න මෙතන solid bodies කියන තැනින් මෙන්න මෙයාව rename කරගන්නවා scoop කියලා. මෙන්න මෙහෙම තමයි scoop body එක අපි model කරගන්නේ. handle body එක model කරගන්න විදිහ තියෙන ඊළඟ වීඩියෝ එක මිස් කරගන්නේ නැති වෙන්න Ascam YouTube channel එකට subscribe කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හමු වෙනකන් ඔබට සුබ දවසක්.